මේ වෙනකොට ශ්‍රී ලංකාව විතරක් නෙමෙයි ලෝකේ හැම තැනකම වගේ හොයාගන්න අමාරුම ටෙක් ඩිවයිස් එකක් විදිහට ටෙක් ගැජට් එකක් විදිහට අපිට PS5 එක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔන්න අද මම ක්වික් අන්බොක්සින් වීඩියෝ එකක් අරගෙන ඉන්නේ PS5 එක මොන වගේද? ඒ වගේම මේක අපි මෙලදී ගන්නකොට අපිට ලැබෙන්නේ මොනවද කියලා. ඉතින් ඇත්තටම මේ බොක්ස් එක ඔයා හිතනවට වඩා ගොඩක් ලොකුයි. ඔයාලට මතකද මම ඊට අවුරුදු කීපයකට කලින් PS4 එකේ අන්බොක්සින් වීඩියෝ එකක් කරා. ඒ වගේම PS5 එක ගැන ඔයාලට වීඩියෝස් කීපයක් අරගෙන ආවා. ඔයාලා දන්නවා මේ වෙනකොට අපි සම්පූර්ණ කම්පියුටර් එකක් මිලදී ගන්නේ ගොඩාක් වැඩ කරන්නනේ. නමුත් ගේමින් වලට විතරක් ફોකස් කරලා කම්පියුටර් එකක් නිර්මාණය කරනවා වගේ තමයි මේ වගේ Sonyලා මේ PS5 කියන next generation gaming console එක නිර්මාණය කරලා තියෙන්නේ. තවදුරටත් කතා කරගෙන නැතුව අපි ඉක්මනට අන්බොක්ස් කරලා බලමු මේක මිලදී ගත්තට පස්සේ අපිට හම්බ වෙන්නේ මොනවද කියලා. මේක ශ්‍රී ලංකාවේ ඔෆිෂියල් නිකුත් කරලා නැතත් ලොන්ච් කරලා නැතත් අපිට ශ්‍රී ලංකාවේදී මේක හොයාගන්න පුළුවන්. ඔයාලට ideals කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා බැලුවොත් මේ ෆෝන් නම්බර් එකට කෝල් කරොත් ඔයාලට මේක ගැන මිල ගණන් වගේ දේවල් දැනට හොයාගන්න පුළුවන්. ඉතින් අවශ්‍යම අයට තමයි මේ පණිවිඩය මම දුන්නේ. ඉතින් බොක්ස් එක දිහා බලනකොට ඔයාලට පේනවා ඇති දැන් මුලින්ම ඉස්සරහා මෙතන ගේමින් කන්සෝල් එකේ ලස්සන ෆොටෝ එකක් තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේ කන්ට්‍රෝල් එක. ඒ වගේම මෙතන PS5 PlayStation 5 කියලා ගහලා තියෙනවා. මෙතන Sony logo එක තියෙනවා. මෙන්න මෙතන වැදගත් දේවල් කීපයක් තියෙනවා. 8K සපෝට් කරනවා. ඉතින් අපි හිතලා බැලුවොත් කී දෙනෙක් ගාව 8K වීඩියෝස් එහෙම නැත්නම් 8K ස්ට්‍රීම් කරන්න පුළුවන් ස්මාර්ට් TVs හෝ දේවල් ඩිස්ප්ලේ ස්ක්‍රීන්ස් තියෙනවද කියලා. ඉතින් ඇත්තටම මේක හොයාගන්න අමාරු වෙන දෙයක්. ඒ වගේම 4K 120 FPS එකෙන් ප්ලේ කරන්න පුළුවන් කියලාත් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක හොඳටම ෆියුචර් ප්‍රූෆ් කරලා හදපු දෙයක්. ඒ කියන්නේ තව අවුරුදු කීපයක් යනකම් අපිට මේකෙන් වැඩ ගන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන HDR පහසුකම තියෙනවා කියලාත් මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඒ වගේම සයිඩ් එකෙත් අපි කතා කරපු දේවල්ම තමයි මෙතන තියෙනවා lightning speed මේගොල්ලන්ගේ අලුත් SSD එක ගොඩක් වේගෙන් read කරන්න write කරන්න පුළුවන්. ඉතින් එතනත් මේගොල්ලෝ වැඩ කැලි වැඩි කරලා තියෙනවා. ඉතින් ඒ වගේම අලුත් අපිට මේ control එක හරහා experience එකක් ගන්න පුළුවන්. ඇත්තටම අපිට control එක ගැන එහෙම වෙනම videos කරන්න සිද්ධ වෙනවා. ඒ තරම් දේවල් මේකේ කතා කරන්න තියෙනවා. ඊළඟට අලුතින් ඇවිල්ලා තියෙන games ගැන ඒ වගේ තියෙන graphics ගැනත් මේගොල්ලෝ විශේෂයෙන්ම සඳහන් කරලා තියෙනවා. ඉතින් අවසාන වශයෙන් මේගොල්ලෝ මේකේ content එක ගැන මෙතන සඳහන් කරලා තියෙනවා. PlayStation console එක තියෙනවලු, ඒ වගේම wireless controller එකක් තියෙනවලු, base එක තියෙනවලු, stand එක, HDMI cable එකක්, AC power cord එක, USB cable එකක්, ඒ වගේම තව දේවල් තියෙනවා කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. ඉතින් කතා කරා වැඩි දැන් අපි මේක ඉක්මනට unbox කරගමු. මේක ඇතුලේ එළියට ගත්තට පස්සේ තමයි මුලින්ම අපිට මේකේ paperworks ටික හම්බ වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති PlayStation safety guide එක තියෙනවා. ඒ වගේම මේකේ quick start guide එක තියෙනවා. ගොඩක් වෙලාවට මේකට ආධුනික කෙනෙක් නම් අනිවාර්යෙන් මේක කියවන්න වෙනවා. මොකද මේකේ buttons තියෙන්නේ මොනවද, ports ඉන්නේ මොනවද, ඒ වගේම මේකේ තියෙන මේ stand එක මේකට හරියට fix කරගන්නේ කොහොමද, HDMI cable එකක් අරන් ඔයාගේ screen එකට connect කරගන්නේ කොහොමද, මේ හැම දෙයක්ම විස්තරාත්මකව රූප සටහන් සහිතව මේකේ දාලා තියෙනවා. ඉතින් එතකොට ඔයාලට තවදුරටත් කාගේවත් වීඩියෝ එකක් බලන්නවත් එහෙම නැත්නම් ඉන්ටර්නෙට් එකේ හොය හොය ඉන්නවත් ඕනේ නැහැ. මේක හොඳටම ප්‍රමාණවත්. ඊළඟට අපිට හම්බ වෙනවා මෙන්න මේ කන්ට්‍රෝල් එක. අතට මම කලින් කිව්වා වගේ මේ කන්ට්‍රෝල් එක අතට ගද්දි දැනෙනවා හොඳම ප්‍රීමියම් ෆීල් එකක්. ඒ වගේම මේකේ වැඩ කරනකොට ගොඩක් දේවල් ෆීල් වෙන්න තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. එතකොට අපි එක ගේම් එකක් ප්ලේ කරන්නේ නැතුව මම හිතන්නේ ඔයාලට මේක එක්ස්ප්ලেইন කරගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් ඒ නිසා අපි ගේම්ස් ප්ලේ කරද්දි තව මේකට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි ටිකක් ලං වෙලා බැලුවොත් ඔයාලට පේනවා ඇති black සහ white කියන කලර් දෙක mix කරලා තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ තියෙන්නේ D-pad එක. ඊට පස්සේ මෙතන උඩ buttons දෙකක් තියෙනවා. මේ තියෙන්නේ මේකේ තියෙන action buttons ටික. ඊට පස්සේ මේකේ speak එක තියෙනවා, PlayStation button එක තියෙනවා. ඔයාලට පේනවා ඇති විශේෂයෙන්ම mic එක mute කරන්න පුළුවන් button එකක් මේක තියෙනවා. ඒ වගේම මේකේ පහළ මේක charging stand එකට connect කරනකොට, charging station එකට connect කරනකොට තියෙන connectors, ඒ වගේම ඔයාලට 3.5 mm headphone output එකකුත් මේකෙදි තියෙනවා. ඒ වගේම මේකේ තියෙන joysticks දෙක ඔයාලා දන්නවා මේවා මොනවද කරන්න කියලා. ඒ වගේම විශේෂයෙන්ම මෙතන තියෙනවා touch pad එකක්. මේකෙන් අපිට ගොඩක් වැඩ ගන්න පුළුවන් හැකියාව තියෙනවා. අපි games play කරනකොට බලමු. ඒ වගේම ඒක button එකක්. මෙන්න මේ විදිහට press වෙනවා. ඊට පස්සේ මෙතන triggers දෙක තියෙනවා, shoulder buttons දෙක තියෙනවා. මෙතන USB type C එකක් තියෙනවා. මේක Sony logo එකත් එක්ක එතනට අපිට wire එකක් connect කරන්න පුළුවන්. ඊට පස්සේ මේකේ පහලත් ඔයාලට පේනවා ඇති පුංචි දේවල් ටිකක් තියෙනවා. අපි බලමු ඉස්සරහට මේක ගැන
හොඳට ලං වෙලා බලනකොට ඇත්තටම මේකේ උඩ මැට් ගතියක් තියෙනවා. ඒක පැහැදිලිවම අපිට පේනවා. මේකේ පහළ තමයි අර අමුතු විදිහ පොඩි රෆ් ගතියක් අපේ අතට දැනෙන ගතියක් තියෙන්නේ. හොඳටම ලං වෙලා බැලුවොත් මේ ඇක්ෂන් බටන්ස් වල තියෙන ත්‍රිකෝණයක් තියෙනවා, වෘත්තයක් තියෙනවා, සමචතුරස්‍රයක් තියෙනවා, X එකක් තියෙනවා. ඉතින් අන්න ඒ ටිකම තමයි මෙතන මේගොල්ලෝ ටෙක්ස්ට් එකක් විදිහට දාලා තියෙන්නේ. ඉතින් අපේ අතට හොඳ grip එකක් එන විදිහට තමයි ඒක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඊළඟට අපිට හම්බ වෙලා තියෙනවා මේකේ power cord එක. ඔයාලට පේනවා ඇති power cord එකක් විතරයි තියෙන්නේ, power brick එකක් නැහැ. ඒ කියන්නේ අනිවාර්යෙන් මේ console එක ඇතුලේ තමයි මේකේ brick එක තියෙන්නේ. ඉතින් එතකොට අපිට මේ වගේ wire එකක් විතරයි අත්‍තරම අවශ්‍ය වෙන්නේ. අපි එකත් පැත්තකින් තියාගත්තාට පස්සේ ඔන්න HDMI කේබල් එකක් මේකත් එක්ක දෙන්න මේගොල්ලෝ අමතක කරලා නැහැ. විශේෂයෙන්ම මේ වගේ HDMI කේබල් අපිට හැමතැනින්ම මිලදී ගන්න බෑ. මොකද මේක 8K සපෝට් කරන එකක් වෙන්න ඕනේ. ඒ වගේම 4K 120 සපෝට් කරන එකක් වෙන්නත් ඕනේ. ඉතින් ඒ නිසා මම හිතන්නේ මේක ටිකක් එක්ස්පෙන්සිව් වෙයි. අපි පිටින් මිලදී ගත්තොත් ඔන්න ඒකත් PS5 box එකටම දාන්න මේගොල්ලෝ අමතක කරලා නැහැ. ඉතින් ඊළඟට මේක තමයි අර ස්ටේෂන් එක. එහෙම නැත්නම් මේක තමයි මේකේ ස්ටෑන්ඩ් එක. ඔයා මේක එළියට ගත්තාට පස්සේ බලමු අර කලින් PS4 එක තිබුණා වගේ හරි හතරැස් box එකක නෙමෙයි, හරි හතරැස් විදියට නෙමෙයි මේක තියෙන්නේ. ඉතින් මේ විදියට මේක හරහා තමයි අපිට ඒක හරියට තියාගන්න පුළුවන් වෙන්නේ. මේක මේ විදියට කරකවන්න පුළුවන්. මේක නම් හැබැයි අර ගොඩක් අපිට අර ප්‍රීමියම් ගතිය දැනෙන්නේ නැහැ. නිකන් ප්ලාස්ටික් කැල්ලක් විදිහට තමයි අපිට දැනෙන්නේ. මෙතන මෙහෙම ප්‍රෙස් කරන්න පුළුවන්. මෙහෙම කරගන්න පුළුවන්. කරගුවාට පස්සේ මේක මේ විදිහට ප්‍රෙස් වෙන්නේ නැහැ. ඉතින් ඒක එච්චරයි. ඉතින් අවසාන වශයෙන් තමයි අපිට PS5 එහෙමත් නැත්නම් next generation gaming console එක මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් කන්සෝල් එක ගැන කතා කරනකොට ෆියුචරිස්ටික් කියන ඩිසයින් එකට මේක හොඳ උදාහරණයක්. ඔයා සර්ච් කරලා බැලුවොත් ෆියුචරිස්ටික් බිල්ඩින්ග්ස් කියලා. එහෙම නැත්නම් අනාගතයේ බිල්ඩින්ග්ස් කොහොම වෙයිද? ඊට පස්සේ ෆියුචරිස්ටික් කාර් මොඩල්ස්. එහෙම නැත්නම් ඕනම ඩිසයින් එකක් සර්ච් කරලා බැලුවොත් අර මෙන්න මේ විදිහේ ඩිසයින් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ නිසා ඒක හොඳට ප්ලෑන් කරලා සෝනිලා PS5 එකේ අනාගතයට රෙඩි වෙන්නත් එක්කම අපිට මේ විදිහේ ඩිසයින් එකක් දීලා තියෙනවා. ඉතින් එතකොට ෆීචර්ස් විදිහට බලනකොට මේකේ ගොඩක් ඉස්සරහින් තියෙන්නේ. ග්‍රැෆික් ගැන කතා කරනකොට ගොඩාක් ඉස්සරහින් තියෙන්නේ. ඒ වගේම ඩිසයින් එක ගැන කතා කරනකොටත් මේක next level ගොඩක් ඉස්සරහින් තියෙන්නේ. output ගැන කතා කරනකොටත් 8K වගේ ගොඩක් ඉස්සරහින් තියෙන්නේ. ඉතින් අපිට අවුරුදු කීපයක් මේක කිසි අවුලක් නැතුව පාවිච්චි කරන්න පුළුවන් කියන එක මේ hardware වලින් technologies වලින් විතරක් නෙමෙයි පෙනුමෙනුත් දෙන්න try කරලා තියෙනවා කියලා අපිට හොඳට feel වෙනවා. ඉතින් මේ වගේ ප්ලාස්ටික් දෙකක් මැද්දේ තියෙන සෑන්ඩ්විච් එකක් විදිහට තමයි අපිට මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම අර මේ තියෙන්නේ සම්පූර්ණ මැට් එකක්. ඒ වගේම මේ තියෙන්නේ හොඳ ග්ලොසි ෆිනිෂ් එකක් එක්ක තියෙන එකක්. ඔයාට ඒක පැහැදිලිවම පේනවා ඇති. ග්ලාස් වගේ තමයි ඒ කොටස ෆීල් වෙන්නේ. ඉතින් ඒ වගේම ඒකේ අතින් ඇල්ලුවත් දූවිලි හැම නිතරම ගෑවෙන ලෙවල් එකක් අපිට ඒකෙදි බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන් අපිට මේක මේ විදිහට කෙලින් ටවර් එකක් විදිහට තියාගන්න පුළුවන්. එතකොට අපිට ස්ටෑන්ඩ් එකක් අවශ්‍ය නැහැ වගේ හිතුණත් ඇත්තටම මේ ස්ටෑන්ඩ් එක අපිට ඒකට කනෙක්ට් කරන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. අපි මුලින්ම මේ විදිහට ස්ටෑන්ඩ් එක හදා ගන්න ඕනේ. ඊට පස්සේ ඒක මේ උඩින් තියලා අපිට පුළුවන් හිමීට මේ කන්සෝල් එක මේක උඩින් තියන්න. ඉතින් එතකොට ඔයාලට පේනවා ඉතින් මේක මේ පිටිපැස්සේ තියෙන කොටසට ලස්සනට කනෙක්ට් වෙන විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒක ගොඩක් නියම දෙයක්. ඉතින් ওই විදිහට තමයි මේක ටවර් එකක් විදිහට තියන්නේ. ඒ වගේම අපිට මේක මේ අතට තියාගන්නත් පුළුවන්. ඔයාලා මතකද PS4 එකම සම්පූර්ණ මේ අතටනේ තියෙන්නේ. නමුත් මේක තියන්න බෑ. මේක මේ ෆ්ලැට් නෙමෙයි මේ ඩිසයින් එක. හොඳට ලං වෙලා බලන්න. මේකේ කර්ව් එකක් තියෙන්නේ. මෙන්න මේ විදිහේ කර්ව් එකක් තියෙන්නේ. එතකොට මේ දෙපැත්තෙම කර්ව් එක තියෙනවා. ඉතින් එතකොට මේක අපි පෙරලලා තිබ්බ කියන්නේ මේ විදිහට
හරි කෙලින් තියාගන්න අමාරුයි. ඉතින් ඒ නිසා තමයි මේගොල්ලෝ මේ වගේ ස්ටෑන්ඩ් එකක් දීලා තියෙන්නේ. ඒ ස්ටෑන්ඩ් එක කනෙක්ට් කරන්න අපි ලං වෙලා බැලුවොත් මෙන්න මේ වගේ කොටසක් පුංචියට බලා ගන්න පුළුවන්. එතනත් මේ ඇක්ෂන් බටන්ස් වල තියෙන ලොගෝස් ටික අපිට බලා ගන්න පුළුවන්. අපිට පුළුවන් මේක අනිත් පැත්ත මේ විදියට හරවලා ලස්සනට මෙතනට ෆික්ස් කරන්න. ඔන්න ඊට පස්සේ අපිට PS5 ගේමින් කන්සෝල් එක මේ අතට තියාගන්නත් පුළුවන්. ඉතින් දැන් ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට අපි අපේ ගේම්ස් ප්ලේ කරන තැන ස්ක්‍රීන් එකේ ඉඩ තියෙන අනුව අපිට මේ අතට තියාගන්නත් පුළුවන්. දිග අතර තියාගන්න පුළුවන්. ඒක හදාගන්න තමයි ඒගොල්ලෝ සම්පූර්ණයෙන්ම මේක දීලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන උඩ PlayStation logo එක තියෙනවා. ඊට පස්සේ මෙතන ඉස්සරහා අපි lights ගැන එහෙම තාම කතා කරන්නේ නැහැ. මොකද තාම අපි එකපාරක්වත් මේක on කරේ නැහැ. පහළ ඉඳන් බලාගෙන ගියොත් power button එක තියෙනවා. eject button එක තියෙනවා. ඔයාලා දන්නවා මේකට games අපි ඇතුළට දාන්න ඕනේ. ඉතින් එතකොට මෙන්න මේක හරහා තමයි game disk එකක් ඇතුල් කරන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ වගේ games වලට මිලදී අරගෙන ඕන තරම් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන USB type C එකක් තියෙනවා. ඊට පස්සේ standard USB එකක් තියෙනවා. ඊට පස්සේ අපිට මේක අනිත් පැත්ත හරවන්න පුළුවන්. USB ports දෙකක් තියෙනවා. LAN port එකක් තියෙනවා. HDMI port එකක් තියෙනවා. ඒ වගේම power connect එක තියෙනවා. ඉතින් මේවට connect කරලා තමයි අපිට ලේසියෙන්ම මේක පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති මේක ඇතුළේ heat වෙන එක එහෙම වළක්වන්න හොඳ ventilation system එකක් එක්ක තමයි සම්පූර්ණයෙන්ම මේක නිර්මාණය කරලා තියෙන්නේ. අතරම box එකේදී මට ඔයාලට පෙන්නන්න අමතකුණු දෙයක් තියෙනවා. මේකේ storage එක මේ විදිහට box එකේ ගහලා තිනවා GB 825ක් විදිහට. ඉතින් මේක 1 TB උත් නෙමෙයි, ඊට වඩා පොඩ්ඩක් අඩුවට තියෙන්නේ. ඉතින් එතකොට ඔයාලට storage එක ගැන පොඩ්ඩක් හිතන්න වෙනවා. අපි game එකක් play කරලා install කරලා බලමු එක game එකකට කොයිතරම් storage එකක් මේකෙදි වැය වෙනවද කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් මට ඕන උනේ PS5 එක ශ්‍රී ලංකාවට අරගෙන ඇවිල්ලා මේකේ අන්බොක්සින් එක්ස්පීරියන්ස් එක ඔයාලට දෙන්න. ඒ වගේම PS5 එකක් අපි මෙලදී ගන්නකොට අපිට මොනවද හම්බ වෙන්නේ? ඒ වගේම මේ දේවල් මොන වගේද කියලා ඔයාලට එක්ස්පීරියන්ස් එක ෂෙයා කරන්න. ඉතින් මම තාම මේක ඔන් කරේ නැහැ. ඊළඟට මේක ඔන් කරලා ගේම්ස් කීපයක් ප්ලේ කරලා මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරන්න ලෑස්ති වෙනවා. ඒ නිසා තමයි කියන්නේ Chanux broව subscribe කරන්න කියලා. YouTube එකේ Chanux bro කියලා search එකක් දාන්න. එහෙම නැත්නම් මෙතන පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක අනිවාර්යෙන් click කරන්න. ඒ වගේම Instagram එකේ මම follow කරොත් ඔයාලට තවත් අලුත් දේවල් ඉගෙන ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ ගැන හිතන දේවල්, ඒ වගේම ඔයා මේක මිලදී ගන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවද? ඔයාට මේක ගැන එක්ස්පීරියන්ස් තියෙනවද? පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අමතක කරන්න එපා. ඉතින් ගේමින් PC එකක් හදනවද? එහෙම නැත්නම් ගේමින් කන්සෝල් එකක් ගන්නවද? අපි බලමු ශ්‍රී ලංකාවේ අය කැමති ගේමින් PC එකක් හදන්නද, ගේමින් කන්සෝල් එකක් හදන්නද කියලා. තවත් ගොඩක් වීඩියෝස් ඉස්සරහට අරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. මම යන්නේ වීඩියෝස් බැලුවේ නැත්නම් YouTube එකේ Chanux bro කියලා search කරන්න ගියා සිංහල geek show එකෙන් අලුත් දේවල් ගොඩක් අරන් ඉක්මනට හම්බ වෙනවා.